තාක්ෂණය ගැන වීඩියෝස් වෙන ඔයාලා හැමෝම අදත් එකතුලා ඉන්නේ මදුට එක අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න අදත් මගේ යාළුවෝ හැමෝටම වැදගත් වෙන විදිය වීඩියෝ එකක් ගෙනලා තියෙන්නේ. මේ වීඩියෝ අපි ගෙනලා තියෙන්නේ ඔයා ගාව තියෙන්නේ Android mobile phone එක ගන්න. ඔයාලගේ Android mobile phone එකේ ඔයාලගේ dial pad එක කියන්නේ ඔයාලා නිතරම call ගන්න use කරන ඔයාගේ dial pad එක වල නොදන්න රහස් codes දෙකක් ගැන මේ රිවිව් එකෙන් අද මේ අපි ගෙනල්ලා තියෙන්නේ. ගොඩක් දුරට ඔයාලා නිතරම යූස් කරත් මොබයිල් ෆෝන් එකක් ඔයාලා දන්නේ නැහැ ඔයාගේ ෆෝන් එකේ මේ වගේ රහස් කෝඩ්ස් තියෙනවා. මේ කෝඩ්ස් වලින් ඔයාලා මේ වගේ වැඩ කරන්න පුළුවන් කියලා. මගේ යාළුවෝ හැමෝම දැනුවත් කිරීමට තමයි අද මේ වීඩියෝ එක ගෙන ආවේ. එහෙනම් වැඩි විස්තර වීඩියෝට යමු. වීඩියෝ පටන් ගන්න කලින් ඉදිරියට මෙවැනි වීඩියෝස් බලන්න අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ bell button එකත් all click කරලා තියාගන්න අමතක කරන්න එපා. එතකොට තමයි යාළුවනේ මේ වගේ වැදගත් වීඩියෝ දාපු ගමන් එක notification එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් වැඩි විස්තර නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. මම ඔයාලට වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා යාළුවනේ ඔයාලට ඔයාගේ mobile phone එකේ ඔයාලා නොදන්න dial pad එකේ සංගවිලා තියෙන codes දෙකක් ගැන මේ රිවිව් එකෙන් කියනවා කියලා. අපි බලමු අපේ රිවිව් එකේ තියෙන පළවෙනි code එක මොකක්ද කියලා. ඔයාලා කරන්න ඕනගේ dial pad එක open කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේ කියන code එක ඔයාලා ඒක type කරගන්න. තරුවයි 31යි hash කියලා type කරලා වගේ dial pad එකෙන් dial කරගන්න. dial කරගත්තට ඔයාලා බලා ගන්න පුළුවන් outgoing call ID service is enable කියලා. මේ විදිහටම ඔයාලට පුළුවන් තරුවයි 31යි hash කියලා dial කරගෙන මේ විදිහට enable සහ disable කරගන්න. outgoing call ID ඒ කියන්නේ outgoing call ID එක ඔයාලට පුළුවන් මේක enable disable කරගන්න. මෙතන code එක type කරලා තරුවයි 31යි hash කියන code එක type කරලා මේක පොඩි code එකක් ඔයාලට ලේසියෙන් මතක තියාගන්න පුළුවන්. අපි බලමු අපේ දෙවෙනි code එක මොකද්ද කියලා. ඔයාලා ඔයාගේ dial pad එක නැවතත් type කරගන්න. තරුවයි hash 225යි hash තරුවයි hash තරුව. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට send information කියලා තියෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ mobile phone එකේ ඔයාලා දැනට use කරන Gmail account ප්‍රමාණය සහ Gmail account වල name. ඒ කියන්නේ ඔයාගේ Gmail account list එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකත් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන විදිහේ දෙයක්. මොකද සමහර Gmail address එක ඔයාලට delete වෙලා තියෙන එක අමතක වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවක නැත්තම් ඔයාලා මොකක් හරි හදිස්සියකට ඔයාලට Gmail address ටික බලා ගන්න අවශ්‍ය වුණොත් එහෙම ඔයාලට පුළුවන් මේ code එක type කරලා ඔයාගේ Gmail address ටික කියනවාගේ mobile phone එකේ දැනට තියෙන Gmail address සියල්ලම මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන birthday select කරන්න ගොඩක් දේවල් මෙතන තියෙනවා. මෙතන events 27ක් කියලා පෙන්නගෙන ඔයාගේ Gmail address සහ ඔයාලගේ phone එකේ තියෙන events තමයි මෙතන පෙන්නන්නේ. මේක ඔයාලට lazy code එකක් hash තරුවයි hash 225යි hash තරුවයි hash තරුව කියන code එක type කරලා පුළුවන්. මේ විදිහට ඔයාගේ mobile phone එකේ දැනට තියෙන Gmail account ප්‍රමාණය සහ account එක මෙතනින් බලා ගන්න පුළුවන්. හරි එහෙනම් යාළුවා මම මෙතනින් අයින් වෙනවා. අද වීඩියෝ එකෙම ඔයාලට සරල codes දෙකක් ගැන තමයි රිවිව් එකෙන් ගෙනාවේ. තව codes කිහිපයක්ම තියෙනවා. ඒ ගැනත් මම ඉස්සරහට එන වීඩියෝස් වලදී ඔයාලට එකින් එකට කියලා දෙනවා. වීඩියෝ ගොඩක් දිග්ගස්සන්න බැරි හින්දා මම අදට ඔයාලට codes දෙකක් ගැන ගෙනාවා. මම කලින් වීඩියෝ එකකදී තවත් codes දෙකක් ගැන ඔයාලට කියලා දුන්නා. තවත් ඉස්සර තවත් මේ වගේ වැඩ කැලි තියෙන දේවල් ඒ කෙනෙකුගේ mobile phone වල නොදන්න වැඩ කිඩ සහ ඔයාලට අවශ්‍ය වෙන Android trick සම්බන්ධ දේවල් review සම්බන්ධ හැම දෙයක් ගැන වීඩියෝස් කරනවා. දිගටම නැදිලා ඉන්න channel එකට අලුත් යාළුවෝ ඉදිරියට අපේ channel එකේ වීඩියෝස් බලන්න තාම subscribe කරන්න නැත්නම් දැන්ම subscribe button එක click කරලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් comment එකක් දාන්න. අනිත් අය දැනගන්න වීඩියෝ එක share කරන්න. එහෙනම් යාළුවනේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. ඉස්සරහින් තවත් අලුත් වීඩියෝ එකකින් අපි සෙට් වෙමු.